වාසනාව ලැබුණා මහරජිනිය එක්ක පැය භාගයක් විතර කතා කරන්න. මම පුදුම වුණා එතුමිය මට කතා කළේ ප්‍රෙෂර් එක ගලවලා. ගානි ගානි අමරබන්දු රූපසිංහ අමරබන්දු රූපසිංහ අමරබන්දු රූපසිංහ අමරබන්දු රූපසිංහ ජංගි පොඩ්ඩක්වත් නැතුව හෙලිවැල්ලෙන් සිටි කාලේ මට මතකයි. ඉතින් හත්තලාම ජංගිය කියනොත් මිසයිල් කියන්නේ. sorry. අංග ජාතයේ පොළවට ලම්බකව එල්ලාගෙන පොරි හැදුණු කුෂ්ඨ ශරීරය දරාගෙන ගෙදර වත්තේ කොහේ හෝ කෙළවරක කක්කුස්සි ගිහින් උකන හොදා ඇට්ටැම්බෙන් සිටි කාලේ මට මතකයි. මේ පිස්සෝ වැඩි කරා. චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිණිය. නිදහස් පක්ෂ චින්තනයේ නියෝජනය කරේ. මහින්ද රාජපක්ෂ මහත්තයා. නිදහස් පක්ෂ චින්තනයේ නියෝජනය කරේ. ඒ ඔබතුමා අවුරුදු 5ක් ජනාධිපති වුණා. ඉතින් ඔය කියන ස්වදේශිකවාදී චින්තනයේ නියෝජනය කරේ. මගේ ස්වදේශිකවාදී චින්තනයේ තිබුණේ සිරිමාවු බණ්ඩාරනායක මැතිණියගේ SWRD බණ්ඩාරනායක මහත්තයා තුලයි විතරයි. ඔබතුමා විපක්ෂ දේශපාලනය තමයි නිදහස් පක්ෂ දැන් කරන්න කියලා. ඔව් දැන් විපක්ෂ දේශපාලනයක් කරනවා කියන කතාව මිනිස්සු පිළිගන්නේ ඇයි? මොන කතාවද? විපක්ෂ දේශපාලනයක් ආයි කරනවා කියන එක මිනිස්සු මොකටද පිළිගන්නේ? දැන් ඉන්නේ විපක්ෂේ. විදායක ජනාධිපතිතුමා අපිට පේන්නේ හිටපු ජනාධිපතිතුමා දැන් අපි බලනකොට අපිට පේනවා මෙන්න මෙයා ආණ්ඩුවේ බලනකොට ශ්‍රී ලංකා දස්පර ඔබතුමා ඔයාලගේ මාධ්‍යවලවත් දානවා තමයි කතාවක්. අය කතා දාන්නේ නැත්නම් කොච්චර දානවනේ මම පාර්ලිමේන්තුවේ කරන කතාව ඕගොල්ලන්ගේ මාධ්‍යවලවත් දානවාද හරියට? ඇයි හැමදාම දානවනේ මම රැස්වීම කරන කතාව ඔයාලා දානවාද මාධ්‍යයේ? ඊළඟට පෞගේ මාස දෙක තුනේ ලංකාවේ ගියා මැතිවරණ කොට්ටාසවල 3-4000 සෙනක. ඒක රැස්වීමක සෙනක ඕගොල්ලෝ පෙන්නුවද? ඕගොල්ලෝ කිසිදයක් පෙන්වන්නේ නැහැ. හැබැයි ඕගොල්ලෝ අර පොහොට්ටුවේ 50 100 එකතු වෙලා තියෙන ඒවා පෙන්වනවා. හැබැයි අපේ දාස් ගණන් ඉන්න ඔබතුමා ඉස්සරම අයියේ ඔයා පත්තරේ කියනකොට ඔයා උදේට කොච්චර උරු කියනවද? ඔයා සාක්ෂිය දන්නවනේ. ඔයා පත්තරේ කියනකොට කොච්චර මිනිසුන්ට මඩ ගහනවද? ඔයා පත්තරේ කියනකොට කොච්චර නිନ୍ଦා අපහාස කරනවද? බුදුදහම අනුව ඔයා කරගන්න පව එසේ මෙසේ පවන්නේ මං කිව්වා කියලා හිතාගන්න. ඊළඟ භගවත් ගීතාව අනුව ඔයා කරන පව මිනිසුන්ට චරිතගතට නිନ୍ଦා අපහාස කිරීම මේ අපි පව් කඩාකප්පල් කරන එක තොප්පැණි කඩාවට්ටන එක ඔයා මේ කරන මහා පාපය ඔයාට යම් කිසි කාලයක ඒක දිට්ඨ සම්වේදී උපපත් වේදනීය අපරාපරිය කර්ම වේදනීය කියලා මට කියන්න බෑ. හැබැයි ඒකට ලෑස්ති වෙලා ඔයා ඉන්නවා කටයුතු හරිනවා. ඔයාව කටුවේ මූලේ හරිනවා කවදා හරි අපායේ ඔයා මේ කියන බොරු වලට උදේට පත්තර බලලා. හරි. Let's go. ජනාධිපතිතුමා මේ අපි දෙන්නේ පත්තරේ බලලා දැන් ඔබතුමා මේක අවස්ථා කීපයක කිව්වෙන් දැන් ඉස්සරහ මම උත්තර දෙන්නේ. පත්තරේ බලලා මේ ඔබතුමාට තියෙන පුද්ගලික ආරෝපයක්වත් පුද්ගලික ගැටලුවක්වත් පුද්ගලික චෝදනාවක්වත් මේ පෞද්ගලික වෛරයක්වත් කෝන්තරයක්වත් නෙමෙයි. Oh my god! අපි පුවත්පතේ ආකෘතිය තමයි වැඩසටහනේ වැඩසටහනේ සඳහන් ප්‍රවෘත්තිය මත අදහස පළ කරන එක. ඔබතුමා මේක මේ පුද්ගලික වරන් තියෙන බව වෙන්නේ. දැන් මාස 3ක් ඇත්ති නැති තරම් පොළොන්නරුවේ පාර්ලිමේන්තු කුඩින් කොටලිය පාලම පොඩ ඉන්නවා. මම කියනවා ඉන්න. හිටපයි යකෝ නරියක්. Let's go. කියන කලින් මම දන්නවා කිව්වා. ඔයා උදේ කිව්ව එක ඔයාට මතක ඇතිනේ. හරිද? එතකොට කොටලිය පාලම උඩින් බස් එක කොළම ඉඳන් ඔය ඒ හරිය පාර හොඳට පාර ලොකුවට ලස්සනට තියෙනවා. එතන පාර පුංචි. ඒක නිසා පාර එතන මේ අර මේ ඔව් ඒක හරිය. දාලා තියෙනවා මේවා. පොළවේ මතුවෙච්ච නායකයා කියන එකනේ කියන්නේ ඔබතුමා. මේ හරස් කරලා දාලා තියෙනවා බස් ඕනම වාහනයක් හිමින් යන්න ඕනේයි කියලා. මේ මිනිස්සයා රෑ 12ට ඒකට විතර මන් දන්නේ නැහැ කොයි වෙලේද කියලා. ඔය මේ පොළොන්නරු පැත්තේ ඉඳලා ආපු වේගෙන්ම ගිහිල්ලා බස් එක පැන්නාම මේ කොහෙද ඉන්න රැවුල වගත්ත කොණ්ඩේ වගත්ත හදේ කියන මේකේ ජනාධිපතිත් හිටියා. මේ පාලම දැක්කේ නැද්ද? ඊළඟට චමුිත සමරීක්‍ර මහත්තයා කියන උදේ පත්තර බලලා අය මේ පාලම මේක හදන්න දුන්නානේ මේ ජනාධිපති කියන්නේ මේ මොකද මේවට උනේ?
හැබැයි ඔයාලට කල්පනාවක් නැහැනේ. උතුරු මැදයි නැගෙනහිරයි යා කරපු මහවැලිගඟේ මනම්පිටියේ මහ පාලම හැදුවේ මම. මුල්ගල්ලේ තිබ්බේ මම. විවෘත කරුවේ මම. හරිද? එතකොට මම රුපියල් කෝටි 6000ක් ගෙනහිල්ලා දුන්න පොළොන්නරුවේ දිසාපතිවරයා අර ජනාධිපතිලා පොළොන්නරුව දිස්ත්‍රික්කයේ සංවර්ධන වැඩවලට. ආයතන ප්‍රධානීන් ප්‍රාදේශීය මහජන නියමිතයෝ මේවා ඕගොල්ලෝ ඕන විදිහට තෝරලා හිටන් ඒ කරන සංවර්ධනයට කරන්න. ගම්වල කොච්චර කාපට් පාරවල් හදලා තියෙනවද? එතකොට RDA එක මාත් එක්ක කිව්වා සර් මේ පාලම ඔය කොටලීය පාලම නෙවෙයි ඊට වඩා වැදගත් වෙනවා මින්නේරියේ වැවින් වතුර යන කවුඩුල්ලට යන පාලම හදන්න වෙලා තියෙනවා. ඒක ගැටුනොත් එහෙම ලොකු ප්‍රශ්නයක්. මේ ඒක නිසා මං කිව්වා ඉතින් දෙකම හදනවාකෝ සල්ලි තියෙනවනේ කියලා. ඉතින් හරි අපි විරාමයට යයිද ජනාධිපතිතුමා රටේ ජනාධිපති මේ ගඩොල් කපන මිනිහ පුද්ගලයා 11 දෙනෙක්ගේ ජීවිත කියන සරල කාරණාවක් නෙමෙයි ජනාධිපතිතුමා. ඔය පාලම ගැන කියන්න තව පොඩ්ඩක් ඉන්න. දැන් කවුද මේ රාජ්‍ය ඇමති මහාමාර්ග රාජ්‍ය ඇමති පොළොන්නරුවේ ඉන්නේ? සිරිපාල කමලාත්මා. හරිද? එතුමා ඊට පහුදා එතෙන්ට ගියා. එතෙන්ට ගියාම මේ මම දැක්කා මීඩියා කට්ටියක් ගිහිල්ලා මේ අල්ලනවා මයික් අල්ලනවා. දැන් එයාගෙන් ඇහුවා මේ මොකද මේ මෙච්ච කේදවාචකය ගැන මොකද කියන්නේ? මම මේක මේ ජනාධිපතිතුමාට දැනුම් දෙනවා කිව්වා. දැනුම් දෙනවා මේ ඉක්මනට මේ පාලම හදන්න කියලා. ඊළඟට තමුන්නාන්සේලාගේ මේ මාධ්‍යවලම පෙන්නනවා එයා එහෙම කියනවා. ඒක කියපු ගමන්ම ඊළඟට වොයිස් කට් එකක් යනවා ප්‍රවාහන ඇමති බන්දුරු ගුණවර්ධන මහත්තයාගේ මේ අවුරුද්දේ 7-5ක්වත් දෙන්නේ නැහැ පාලම් හදන්න. මේ අවුරුද්දේ 7-5ක්වත් පාලම් හදන්න දෙන්නේ නැහැ. ඉතින් ජනාධිපතිතුමා ඔය විකාරත් එක්ක අපි කියන දේවල් වැරදිද කියලා කියන්නකෝ. එයා එකක් කියනවා. බන්දුරු ගුණවර්ධන තව එකක් කියනවා. මිනිස්සු 11ක වැටලා ඉන්නවා. තව එක්කෙනෙක් ගිහලා තාර පීප තියනවා. අනිත් එක්කෙනා මේ සෙලෝ ටේප් අදිනවා. ඒක අපි කියනවා වැරදිද කියලා කියන්නකෝ තුමා. මේක විකාරයක්නේ කොහොමදක්නේ සිරිපාල කමලා ජනාධිපති ඔබතුමාම කියන ඒවා ඒ එක එක්කෙනා කියන ඒවාට උත්තර දෙන්න ඔයාලා ඒ ඕන විදිහට මේ මාව විනාශ කරන්න හදන්න එපා. ඔයාලට මාව විනාශ කිරීම සඳහා යම් කිසි මොකක් දැන් අපිත් ඉන්නවද ඒක මන්ත්‍රණේ නෑ මොකක් හරි නෑ දැන් අර කිව්ව කුමන්ත්‍රය අපිත් ඉන්නවද කුමන්ත්‍රයක් නෙවෙයි අපි රටේ තව ඉස්සරහට යයි කියලා මේ ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා ඒක නිසා පට්ටපල් බොරු කියන පත්තරවල අර කිව්ව කුමන්ත්‍රණේ අපි තුන් දෙනාත් ඉන්නවද දැන් මම ඉන්නවද මම දන්නේ නැහැ ඒක ඔයාලා තුන් දෙනා දන්නේ කුමන්ත්‍රණකාරෝ දන්නේ කුමන්ත්‍රණකාරින්ගේ ඉන්න අය විතරයි පිටිපස්සේ කවුරු ඉන්නවද මන් දන්නේ නැහැ. නමුත් ඉස්සරහා ඉන්නවා. ඔව් ඔයා ඉස්සරහා ඉන්නවා මේ පිටිපස්සේ ඉන්නේ කවුද කියලා පේන්නේ නැහැ. මට පේන්නේ නැහැ. ඉතින් එහෙමනේ කුමන්ත්‍රණ කියන්නේ ඒවනේ. ඒකනේ දැන් පාස්කු එකත් එහෙමනේ. සාරාන් ඉස්සරහින් හිටියා අනිකුන් කවුද කියලා. දැන් 160 ගානක් හිරේ ඉන්නේ ආණ්ඩුවේ ඇමතිවරයෙක් කියලා තිබුණේ. මේ ගැන නැවත පරීක්ෂණ ඕන නැහැ. පරීක්ෂණ තිබ්බා කොමිෂන් සභාව තිබ්බා නඩු විභාග කරුවා ඒක නිසා ඕන නැහැ කියලා. ඒ වුණාට මේ අහක හිටු මට මිලියන් 100ක් මේ වන්දි ගෙවන්න සිද්ධ වුණා මගේ නිලධාරීන් වැරදි කරුවා කියලා. ඊළඟට මේ 160 ගානක් ඉන්නවා බරපතල ත්‍රස්තෝ ප්‍රහාර එල්ල කරපු අය ත්‍රස්තවාදීන් ඉන්නවා. ඒ ගැන කාදිනල් කතා කරනවද? මේ රටේ මාධ්‍ය කතා කරනවද? ඒ 160 ඔබතුමා ඇත්තට මේ වන්දිය ඉතුරු ටික ගෙවන්නේ නැද්ද? ආයි අධිකරණයට ගිහලා තියෙනවා කාදිනල්තුමා ඔබතුමා ඒක මේ ගෙවෙන්නේ නැති එකට. මොකද්ද? ඒ ඉතුරු වන්දිය ඉතුරු ටික ගෙවන්නේ නැති එකට. නෑ ඒක මිලියන් මම සල්ලි ටිකක් එකතු කරලා මිලියන් 100ක් ගෙවන්න කිව්වා මම මිලියන් 5ක් ගෙවලා මම මෝෂන් එකක් දැම්මා. ඒතර මිලියන් 95ක් ගෙවන්නම තියෙනවානේ. 85ක් ගෙවන්න දෙනවා. 95. පානේ ගෙව්වේනේ. ඉතින් ඒකට කීයක් හරි ඔයාලා දෙන්න මොකද? ඔබතුමා ගෝණ කැටවල වල කිව්වනේ ජනාධිපතිතුමා 950ක් නේ. ඉතින් මොකද කරන්නේ නැත්නම්? Let's go. ආදිනතුමා ආයි අධිකරණයට ගියානේ. නෑ මං අධිකරණයට ගියේ නැහැ. ආදිනතුමා ගියා අධිකරණයට. ඉතින් කාදිනල් ගියාට මම මොනව කරන්නද? දෙන්නේ යන්නේ මට නවත්තන්න පුළුවන්. ඔබතුමා සල්ලි ගෙවන්න නැති හින්දාද ගියේ? ඉතින් එයා ගියාට මම මොනව කරන්නද? මම මෝෂන් එකක් දාලා තියෙනවා. ඉතින් ඔබතුමා සල්ලි ගෙවන්න ඕනේ මිලියන 100 ගෙවෙන්නේ නැත්තේ. ඉතින් තියෙන්න එපා ගෙවන්න.